ඒ යාළුවනේ 42යි. අපි යනවා අද අපි යනවා ගඟේ නගින්න. ඒ අපි අද ගලේ නගින්න චූටි. කියනවා ගලේ නගින්න යන්නේ. අපි ගලේ නගින්න යන්නේ. එළකිරි ගලේ නගින්න යන්නේ. ගල නගින්න යන්නේ. මගේ 78යි. ඔයාලා විශ්වාස කරන්නේ නෑ. ඊට පස්සේ ඔයාලට මම පෙන්නන්නම් අපි යන්නේ ලස්සන නැචරල් ඔරුවක. නැචරල් ඔරුවක යන්නේ. හරිද? ආන්ටි විශ්වාස පොඩ්ඩක් නැගලා ගන්න. 78යි. යාළුවනේ ඔරුවේ යන්න හදන්නේ අපි. කියනවා චූටි ඔරුවේ යන්න. මොකද අපි යනවා පොඩ්ඩක් ඉන්නකෝ නගින්න. ඔරුවේ යන්න හදන්නේ. අද දානවා සැප බ්ලොග් එක. මේ මාව කීයකට යන්න පුළුවන්ද එකපාර? මම කියනවා. දා නග ගන්නකෝ. හරි පාරකට හරි ඈ. මට අන්තිමට යන්න හිතන්නේ නෑ. නගින්නකෝ කි. පුළුවන්. ඕනේ. ෆෝන් එක වෙනස් කරලා ඉවරයි. එපා බර අඩු වෙන පොඩ්ඩක් මේ. හරි යාළුවනේ. තව නගින්නලු. ඕකේ අම්මට උන් තවත් බලන්න. හරි යාළුවනේ ඉන්න ඔරු ඉන්නේ අපි. සුරේ බ්ලොග් එක අල්ලනවා. යනවා. උඩ උඩ පෙන්නන්න ඔය ගල අර ගල. හරි බ්ලොග් එක අල්ලලා දෙන්නේ. වදින්නේ නැද්ද ෆොටෝ එක? හරි යාළුවනේ අපි ඔරුවෙන් බහින්න හදන්නේ. ඔරුවෙන් බහින්න හදන්නේ. පාකින් ඒරියා එකේ ඉන්නේ. පාකින් ඒරියා එකේ ඉන්නේ. චූටි. පාකින් ඒරියා එකේ ඉන්නේ කියලා. ඔව් පාකින් ඒරියා එකේ. පාක් කරාද? පාක් කරා. නෑ නෑ කපනවා. කපාගත්තා. ආ ගැහුවා. හරි බෑ ගන්න. හරි බෑ ගන්න. අපි මොනවද වල කියන්නේ? බද මොනවද කියන්නේ? හොඳයි. හොඳයි හොඳයි. යා කන්ද නගින අද කන්ද නගිනකම් බ්ලොග් එකක් දා. ඔව්. අනේ නේ. යාළුවනේ. This is fucking හරියට. ඔයාලත් නගින්න යනවා. මේ වගේ හයික් එකක් යන්න ඉන්න මම ඔයාලට උඩින් ගිහින් ෂොට් එකක් පෙන්නන්නම්. යාළුවා මෙහෙම යන්න ඕනේ ආ. මේ පඩි ටික ගිහිල්ලා හොර යන්න බින්න. මේ පඩි ටික ගිහිල්ලා ඒ වුණාට පස්සේ ඔයාලට ඉස්සර නම් මේ ඉස්සර නම් මේකේ හොඳට තිබ්බා යනවා. දැන් නම් ඇවිල්ලා කෙල වෙලා ගිහින් තියෙන්නේ. මම ඔයාලට කන්ද පෙන්නන්නම්. අන්න අර මුදුනට තමයි අපි යන්න හදන්නේ. හරිද? ආ එතනට ගිහිල්ලා අපි සෙට් වෙමු. ඔයාලට මොනවද කියන්න තියෙන්නේ? ලොකු අත්දැකීමක් ඒ මම එකපාරක් ගිහිල්ලත් තියෙනවා. ඒකේ? මෙහෙ ගම් එහෙමත් තියෙනවා. උඩහට යද්දි ගොඩක් අවුව ඇති. අර අර එහෙටම යනවා අපි. ආ උඩට නේද? ඔව් තව? තව අපි එක දවසක් ගියා එනම ආතල් එකක් ගත්තා. එළකිරි. එහෙනම් මම කතාව ඉවර කරා. එළකිරි. යාළුවනේ අපි සෙට් වෙන වෙලාව එළකිරි අපි යන්න. යාළුවනේ ඔයාලා එනවා නම් එන්න ඕනේ. ඔයාලා ඇවිල්ලා මේ පැත්තේ නම ඇවිල්ලා උච්ච පැත්ත. හරිද? මේ මෙහෙ ක්ලෝරින් වතුර එන්නේ. ඔයාලා ඊට පස්සේ මේ මෙහෙ ක්ලෝරින් ඔයාලා ඇවිල්ලා කෙලින්ම මං පෙන්නන පාරේ උඩට එන්න ඇවිල්ලා මගේ නම කියන්න. හරිද? නිදහසේ මෙන්න අතවන එළකිරි ආ එළකිරි. චූටි එළකිරි ආ. ආන්ටි. හොඳයිනේ. යාළුවනේ කුකුල්ලෝ. කුකුල්ලෝ. අද කුකුල් මස් හදනවාකෝ කුකුල් මස් නැත්තම් මේවා තමයි කන්න වෙන්නේ. හොඳයි. බින්ද ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ? ඒක එකපාර කිව්වා. ආ කියන්න. කියන්නේ එකපාර කිව්වා. මු මා චරිතය. ඔයාට මොනවද කියන්න තියෙන්නේ? කියන්නේ දැන් අපි මේ පාරේ යනවා තව හෙන දුරක් තියෙනවා. ඔව්. අපේ පරිසරය හෙනම ලස්සනයි. හෙනම ලස්සනයි. මාරම ලස්සන පෙන්නම ලස්සනයි. සත්තුත් ඉන්නවා. ඔව් සත්තුත් ඉන්නවා. මේ සත්තු. කොටි වලස්සු මුවෝ එහෙම තමයි ඉන්නේ මේකේ. ඩයිනෝසරස්ලා ඉන්නවා ඉස්සරහා. ඇන්ටික ජනතාව ඉන්නවා. ඇන්ටික ජනතාව. මොනවද ගන්නවා කියන්නේ? මොනවද ගන්නවා කියන්නේ? සෝටිස් බිස්කට්. සෝටිස් බිස්කට්. Oh my god, සෝටිස්. බර මොනවද කියන්නේ? නෑ නෑ වීදුරු කෑල්ලද කලද වීදුරු කෑල්ල නෙමෙයි ඔය පොඩ්ඩක් ගරන් තියෙන්නේ. දැන් ඔයාලා අර කාසියට මොකද්ද? මොකක් what is this? අනේ මං දන්නේ නෑ. සුරේ. ඒ ඔය තමුසෙලා ඔය කතා කරනවා. ඒක වටිනවා. අපි ඉන්නේ ගල දෙපස. පැති අගස ගල දෙපස. ඔව්. තියෙන්නේ මේ හරි යාළුවනේ දැන් ඇවිල්ලා ඉන්නේ කන්දේ අන්තිම තැන ඉන්නේ අපිට. මෙතන එහා පැත්තේ කන්ද තියෙන්නේ. කන්ද නැග්ග හැකි. මේ කන්ද මේ කියන්න ඕනේ. හරිද? මේක උඩට යන්න හදන්නේ අපි. අපි ගිහලා සෙට් වෙමු. හරි යාළුවනේ. හන්ද නම් පටන් ගත්ත තැන ඉන්නේ. හරිද? මෙතන දැන් කොහෙද යන්න ඕනේ අපි? අපි උඩහටම යන්න ඕනේ. උඩටම යන්න ඕනේ. බලන්න යාළුවනේ මේ පරිසරය. එන්න පාරක අපි යන්නේ. අපි පිටිපස්සෙන් තව කවුද මන් දන්නේ සෙට් එකක් එනවා. උන්ට කලින් අපි යන්න ඕනේ. එතන අපි දිනු. ආ ටැංකි තියෙන උඩහ. උඩ ටැංකි තිබ්බ ඉස්සර. තමයි. ඈ? උඩහ ටැංකි තියෙන. උඩ ටැංකි තිබ්බ ඉස්සර. ඒ වේ බණ්ඩ බෑ පුතේ. අයියෝ වතුර එක. හරි යන්න. ඔය කන්ද යන්න තියෙන්නේ. අනේ පුතේ වතුර එක අරන්. ඒත් මට හිතෙනවා ඉතින් මේ නයි. ඔව් හරිද? කෙලින්ම නෑ පුතේ. එන. තියෙන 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 තියෙන. වතුර එනවා. හරිද? ඔක්කොම තියෙනවා. අර අපි ගල උඩින් ගියේ එදා. අම්මා. කොහොමද? තාම මේ පඩි ටික එහෙම්මයි. යස්. ගල් ටික එහෙම්මයි. තව එහෙමයි. එහෙම්මයි. ඇන්ටි ඔහොම නම් බෑ. ඉක්මන් කරන්න. ඉක්මන් වෙන්න ඉක්මන්. ඉක්මන් කරන්න. ඉන්න වරෙන්. අද නගිනවා. දෙකෙන් දෙක නගින්න. ඒගොල්ලෝ ලේසි. ඇයි ඉතින් ගලේ නගින්න පුළුවන්. ඒක යාළුවේ කැලේ කැලේ ඉන්නේ. This is කැලේ. Oh my god ගල්. කියන්න කියන්න කියන්න. එක එක සත්තු ඇති. පිටක් කරනවා එන්නේ. පිටක් කරන් ගහන්න. රෙස්ට් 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 රෙස්ට්. හූ. මැණික් කැලේ ඉන්නේ. මම යනවා ගලේ නගින්න. සත්තු ඇති. කැලේ ඉන්නේ. ඉන්නකොට මම පෙන්නන්නම්. අම්මා. ටාහු. මෙන්න ගියාම ගියා. දැන් අපි අර අර එහෙ ඉඳන්ම ආවා. ඔව් තව කොතන යන්න ඕනද? එහෙම්මමයි. එහෙ මේ ගල් පොත්තෙන් අපිට නගින්නත් පුළුවන්. මම ගිය ගමන් නැග්ගම දැන් කැලෑවත් වැඩි වෙයි. එළ ගිය. දැන් කැලෑ වැඩි. හරි යාළුවනේ. කැලේට එන්ට්‍රන්ස් එක අරන් තියෙන්නේ. කැලේ. කැලේ උඩට යන ගමන් ඉන්නේ. අම්මා. ගල් පොත්තක්. අර රවි පාරෙන් එන්නේ. පට්ට. පට්ටම. පට්ට එක්ස්පීරියන්ස් එකක්. අත අත කතා කරහන්. ඔව්. නියමයි. දැන් වෙන ලොකු කැලෑවක ඉන්නේ. ඔව්. අපි දැක්ක කෝච්චි පෙට්ටි ගල. කෝච්චි පෙට්ටි ගල දැක්කා. හරි. මහන්සි ගයි. තව චුට්ටකින් අපි කෑමක් කනවා. කෑම කනවා. කෑම කද්දි මූ යාට කියයි කෑම වල තියෙන අර්ථය. හරිද? ආ මාරු මාරු විව් එකක් තියෙන යාළුවනේ. මාර ඉස්සේ. හු. මේ කොහොම යන්නද දන්නේ නෑ. අම්මට හුඩු. අර එයාලා කොහොම එයිද දන්නේ නෑ. එයාලා කොහොම එයිද දන්නේ නෑ. අපි නැගලා ඉන්නේ. එයාලා එහෙම ඉස්සයි. අපි නැගලා ඉන්නේ. ඔව් යනවා. අම්මා බැරි බැරි ගාතෙන් යන්නේ. අම්මට සිරි. අපි යන්න තියෙන්නේ. ගල් පතුල කාගෙන අපි යන උඩට දරාගෙන. දෙන්න දෙන්න ඕක. හරි පුතේ යන්. මම මගේ පාරේ යද්දී එන්න එපා හරස්. එන්න අමාරුයි. අර ගෙවල් ටික හරි බලන්න පුතන්ටි. අර ගඟ කලින් මං තමයි ඉස්සෙල්ලාම නැග්ගේ. නෑ ඔය ඉන්නේ අනිත් පාර එන්න තියෙන්නේ. නෑ වේවත කන්න ගන්ධ මොකද්ද කියන්නේ? වේවත කන්න ඕනේ. මොකද්ද කියන්නේ? ඒක උට කියන්න දෙයක් නෑ. උට මහන්සි. අර ලේස් මොකද? බින්ග ඔයාට මම කියන්නේ බින්ග. හොඳයි. දැන් අපි කාලා ඉන්නේ. කාලා ඉන්නේ. සාක්කුවට දාගන්න. තව එක්කෙනෙක් ආවා. මේව කන්න කාලා ඉන්නේ. දුවලා ඇවිල්ලා නෑ තුන්වෙනි ගලට ඇවිල්ලා තියෙන්නේ. අතන දෙවෙනි ගලට තමයි අකුණු ගහන්නේ හැමදාම. ඔව් දැන් අපි අන්තිම ගලට ගිහලා අපි අපි සෙට් වෙමු අන්තිම ගලට ගිහලා. ඔයාට මොනවද කියන්න තියෙන්නේ? දැන් අපි භාගයක් ආවා. ඔව්. එනම සතුටුයි. එනම සතුටුයි. මහන්සිත් එක්ක. එලකිරි. හා. අම්මා. උඩ සෙට් වෙමු. උඹට මොනවද කියන්න තියෙන්නේ මේක? වරෙන්. මට හරිම මහන්සි. කියපන්. කියපන්. කියන්න දෙයක් නෑ ධෝනි එන්න බෑ කිව්වා. ආ ධෝනි එන්න බෑ. උඹට මොනවද කියන්නේ? කියන්න දෙයක් නෑ ඇත්තටම. ගාඩි එක දැන් මෙයා ගාව. ඒක ඉතින් ගණන් ගන්න එපා. කොහොමත් යන ජීවන සුවඳ තමයි. Oh my God, wow, this is beautiful locations. අර දැන් බලන්නකෝ. වාට්ටුව සීමාවේ. වාට් කකුල් නම් එපා. හරි හරි බං. අරහෙට ගිහින් කන්නද? දැන් ඔතනින් අර ඈත පෙන්නන්න ඈත පෙන්නන්න. ගඟත් පෙන්නන්න ඔතනින්. දැන් අද යාළුවනේ ඔප්පට සිරි වෙනවා. අට්ටෝ මේ ලංකාව බං කියලා කෑ ගහන්න පුළුවන්. ඒත් මං එහෙම කෑ ගහන්නේ නෑ. කොහොමද නැචරල් එක? වයිබ් එක. අපි දැන් ඒ ඉස්සරහට ඔයාලට මං ලස්සන බුදු පිළිමයක් පේනවනේ. ටක් ගාලා එන්න. ටක් ගාලා එන්න මාත් එක්ක යන්න. ටක් ගාලා එන්න මාත් එක්ක යන්න බුදු පිළිමයක් බං. This is amazing lovely couple. This mom and dad and dad නේ. This is mom and චූටි පුතා. චූටි පුතා and mom. හරිද? This is my sister in the window චූටි පුතා. මේ යන්න. උඩටම යන්න මළුවට ගිහින් වඳින්න. මගේ එකක් ගහන්න. Wow, shit, my God. කොළ ගලවන විදිය තමයි මේ තියෙන්නේ. කන්න අරගෙන කන්න. උගේ ගෙදර උටක් කන්න හදන. මේ අර ඒ ගොඩ ඉන්න දෝණිට පේන්න තමයි මේ සේරම දේවල් කරන්නේ. දැන් නාන්න ඕනි ගෙදර යන්න බෑ කිව්වා. Oh my God, බලන්න ඒ වේගෙ බලන්න එයාගේ තියෙන වේගය. යාළුවනේ කන්ද නැගලා ඉවරයි බහිනවා. වේග ගන්න එපා මම බහිනවා. හරිද? මෙයා කර පොඩක් කැහිල්ලක් ඇවිල්ලා. දැන් තමයි ලස්සන තැන ඉන්නේ. ජනි අන්තිම තැන ඉන්නේ. ඒ අද කකුල් වෙවුලන්නේ නෑ නේද? ආ. සිරිපාද ගිහින් බහිද්දි නම් වෙවුලුවා. සමනලේ කන්දේ. ඔව්. කවුද එන්නේ?.